ආයිබෝවන් කුකින් හට් එල්ගේ අපේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසම රස අඹ කරියක් හදාගන්න ආකාරය. දැන් අපි බලමු කොහොමද මේ අඹ කරිය හදාගන්නේ කියලා. ඔයාලට මේ පේන්නේ අපිට අවශ්‍ය වෙන මූලිකම දේවල් ටික. මුලින්ම සෝදා පිරිසිදු කරගත් අඹ මේ ප්‍රමාණයේ කැබලි වලට කපාගෙන ඒකට මිරිස් කුඩු බැඳපු මිරිස් කුඩු එකතු කරගන්න. අපි මේ බැඳපු මිරිස් කුඩු එකෙන් තමයි අපේ අඹ කරියේ පාට ලස්සනට එන්නේ. ඒකටම කහ කුඩු ස්වල්පයක්. දැන් ඕගොල්ලන්ට රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. දැන් මේ අපි හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට අපි අඹ කරියකට ඕන තෙම්පරාදුව ලැහැත්ති කරගමු. රත් වෙච්ච ඇතිලියකට තෙල් මේස හැඳි දෙකක් දාලා අපි ඒකට තලාගත් ඉඟුරු සුදු ලුණු දාලා රන්වන් පැහැවෙනකම් චුට්ටක් තෙම්පරාදු කරගමු. මේ තෙම්පරාදු කරගත්ත ඉඟුරු සුදු ලුණු එකට අපි දැන් ඉතුරු දේවල් ටික දාගෙන තෙම්පරාදු කරගමු. කපාගත්ත අම්මිරිස්, ලුණු, කරපිංචා, රම්පේ මේ සේරම දේවල් දාගෙන හොඳට තෙම්පරාදු කරගන්න. තව මේකේ රහ වැඩි කරගන්න අපි දාගන්නවා බැදපු උළුහල් කුඩු ස්වල්පයක්. පොඩි කුරුඳු පොතු කෑල්ලකුත් ඔයාලට එකතු කරගන්න පුළුවන්. දැන් අපේ මේ තෙම්පරාදුව ලැහැත්ති. තව චුට්ටක් හොඳට කලවම් කරගන්න. දැන් අපේ මේ තෙම්පරාදුවට අපින් කලින් ලැහැත්ති කරගත්ත අඹ මිශ්‍රණය දාගන්නවා. අඹ මිශ්‍රණයේ හොඳට තෙම්පරාදුව දැවටෙන්න කලවම් කරගන්න. මේ කලවම් කරගත්ත අඹ මිශ්‍රණයට අපි ඊළඟට එකතු කරගන්න හදන්නේ අපි කලින් ලැහැත්ති කරගත්ත අපේ පොල් කිරි ටික. මෙතන තියෙනවා මිටි කිරි කෝප දෙකක්. දැන් හොඳට කලවම් කරලා ලුණු රස බලලා ඔයාලට පුළුවන් මේක දැන් වහලා විනාඩි 15ක් විතර හොඳට උයා ගන්න. විනාඩි 15කින් අපි ඇරලා බලනකොට මෙන්න මේ වගේ ලස්සන අඹ කරි එකක් තමයි අපිට දකින්න තියෙන්නේ. බලන්න යාළුවනේ අපේ පොල් කිරි හින්දා ලස්සනට තෙල් පෑදිලා දිලිසෙන හැටි අපේ අඹ කරි එක. දැන් ඔයාලට අපේ අඹ කරි එකට එකතු කරගන්න තියෙන්නේ සීනි. ඒක එක එක්කෙනාගේ රස අනුව වෙනස් වෙන හින්දා ඔයාලට කැමති ප්‍රමාණයකින් එකතු කරගෙන රස බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් අපේ අඹ කරි එක ලැහැත්ති. ඉතින් මේ වගේ රසම රස රෙසිපි දැනගන්න අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.